Welcome to X Learners. QuickBooks Online Mobile App ගැන තවත් අලුත්ම වීඩියෝ එකකට තමයි අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. මේ වෙනකොට ඔයගොල්ලන් ඉගෙනගෙන තියෙනවා කොහොමද QuickBooks Online Mobile App එකේ company setup එක හදන්නේ, ඒ වගේම accounts හදන්නේ, ඒ වගේම කොහොමද customer කෙනෙක් හදන්නේ කියලා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද QuickBooks Online Mobile App එකේ vendor කෙනෙක් එහෙම නැත්නම් supplier කෙනෙක් හදන්නේ කියලා. අපි මුලින්ම සිස්ටම් එකට ලොග් වෙමු. මේ විදිහට app එක ක්ලික් කරපුවාම app එක open වෙනවා. supplier කෙනෙක් හදන්න මෙතන යන්න ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි මේ උඩ තියෙන මේ quick action කියන section එකේ මේ විදිහට මේ පැත්තට scroll කරපුවාම vendor කියලා shortcut එකක් තියෙනවා. අපිට vendor කෙනෙක් ක්ලික් කරලා අලුත් vendor කෙනෙක් එහෙම නැත්නම් supplier කෙනෙක් හදන්න යන්න පුළුවන්. තව ක්‍රමයක් තියෙනවා. එකක් ඒ තමයි යට තියෙන මේ menu කෙනෙක් ක්ලික් කරලා මෙතනින් all කියන section එක select කරලා මෙතන තියෙනවා money out කියලා section එකක්. ඒකේ තියෙනවා vendors කියලා. අන්න ඒ vendors කෙනෙක් click කරපුවාම අපිට පෙන්නනවා දැනට ඉන්න vendors ලා කවුද කියන එක. අපිට මේ යට තියෙන plus කියන button එක click කරලත් vendor කෙනෙක් හදන්න යන්න පුළුවන්. right. මම මේ plus කියන button එක click කරලා යන්නම්. අපි ගියපුවාම මෙන්න මේ විදිහේ window එක කරනවා. මෙන්න මේ window එකේ තමයි අපි අලුතෙන් හදන්න යන vendor. එහෙම නැත්නම් අලුතෙන් හදන්න යන supplier එක details දෙන්න ඕන. right. මුලින්ම දෙන්න ඕන අපිට supplier ගේ නම. මම මෙතන දෙන්නම් supply AB කියලා දෙන්නම්. ඊට පස්සේ මෙතෙන්දි දෙන්න ඕන company name එක. company name එක වෙනස් නම් අපිට ඒක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේකම දෙන්නත් පුළුවන්. මම ඒකම දෙන්නම්. ඊට පස්සේ මේ මෙතන තියෙනවා add from contacts කියලා බටන් එකක්. ඒ කියන්නේ අපිට පුළුවන් මේ supplier ගේ නම එහෙම නැත්නම් contact number එහෙම අපි phone එකේ save කරලා තියෙනවනේ අපිට මේක click කරලා ගිහිල්ලා එතනින් අපිට මේ විදිහට අදාළ supplier හොයලා click කරලා කෙලින්ම ගන්නත් පුළුවන් අපිට details ටික. එහෙම නැත්නම් අපිට manually enter කරන්නත් පුළුවන්. right මම ඊටු ටික manually මේ විදිහට එන්න කරන්නම්. ඊට පස්සේ phone number එකක් කියලානවා. අපි පළවෙනි number එක විදිහට අපිට land number එකක් දෙන්න පුළුවන් යාගේ. ඊට පස්සේ mobile number එක මෙතන දෙන්න පුළුවන්. fax number එකක් තියෙනවා නම් ඒකත් මෙතන දෙන්න පුළුවන්. ඊට පස්සේ email එකක් තියෙනවා නම් මෙතන දෙන්න පුළුවන්. email එක. ඊට පස්සේ website එකක් තියෙනවා නම් ඒක දෙන්නත් පුළුවන්. ඊළඟ section එක තියෙන address එක දෙන්න. billing address එක. එයාගේ address එකේ lines කීපයක් තියෙනවා. අපිට මේ විදිහට දාන්න පුළුවන්. මම මේ විදිහට address එකක් දෙන්නම්. ඊට පස්සේ අපිට zip code එකක් තියෙනවා නම් මෙතන දෙන්න පුළුවන් මේ විදිහට. එයාගේම country එක දෙන්න පුළුවන් ශ්‍රී ලංකා කියලා. ඊළඟ section එක අපිට දෙන්න තියෙන terms. ඒ කියන්නේ යාට අපි කොහොමද ගෙවන්නේ කියලා. කොච්චර කාලෙකින්ද ගෙවන්නේ කියන එක. අපිට මේක ක්ලික් කරලා බලන්න පුළුවන් මොනවද තියෙන්නේ කියලා. ඒකේ තියෙනවා no term set. ඒ කියන්නේ යාට term එක දාන්නේ නැත්නම් අපිට ඕන ඒක select කරලා නොදා ඉන්න පුළුවන්. එහෙම නැත්නම් due on receipt. ඒ කියන්නේ එයාගෙන් අපි order කරපු බඩු ටික අපිට ආපුවම නම් අපි ගෙවන්නේ. අපිට due on receipt කියන එක select කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි යාට දවස් 15කින් ගෙවනවා නම් net 15 කියන එක දාන්න පුළුවන්. දවස් 30කින් නම් net 30, දවස් 45කින් net 45, දවස් 60කින් නම් net 60 කියන ඕන එකක් අපිට select කරන්න පුළුවන්. මම මෙතන net 30 කියන එක select කරන්න. right. ඊට පස්සේ මෙතෙන් යනවා account number එක. අපි එයාට payment කරන account number එක, එයාගේ bank account number එක අපිට මෙතන දාන්න පුළුවන්. right. ඊළඟ section එකේ තියෙනවා I pay this vendor with කියලා currency එක. ඒ කියන්නේ අපි එයාට ගෙවන්නේ මොන currency එකෙන්ද කියන එක මෙතන select කරන්න ඕන. right. මම මේක මේ විදිහටම තියලා දැන් අපිට තියෙන්නේ මේ details ටික save කරගන්න. මේ උඩ තියෙන දකුණු පැත්තේ උඩ තියෙන save කියන බටන් එක click කරලා අපිට මේක save කරගන්න පුළුවන්. vendor list එකේ පහළට ගිහිල්ලා අපි create කරපු supplier කොහමද ඉන්නේ කියලා බලන්න පුළුවන්. අපි මේ පහළට යනකොට මේ supplier AB කියලා අපි create කරපු මේ supplier මෙතන මේ විදිහට අපිය වෙනවා. right. මේ විදිහට තමයි QuickBooks online mobile app එකේ supplier කෙනෙක් හදන්නේ. මම හිතනවා මේක ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. මේ සම්බන්ධ මොනවා හරි ඉෂුව එකක් තියෙනවා නම් කමෙන්ට් එක දාන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා තියෙනවා නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් subscribe කරන්න. මම මේ විදිහට තවත් වැදගත් වීඩියෝ එකකින් ඉක්මනට ඔයගොල්ලෝ හම්බ වෙන්න නම් සුබ දවසක් හැමෝටම.